ඔයා කියන ඒවාට හිත රිදෙන්නේ නැති වුණාට නැන්දම්මා කියන දේවල් වලට හිත රිදෙනවා බ්‍රෝ. ඇයි මං කියන ඒවාට උඹේ හිත රිදෙන්නේ නැත්තේ? ඉතින් මං දන්නවනේ ඔයාගේ බොක්කේ කුණු නෑ කියලා. ඒ කියන්නේ නන්දිකාගේ බොක්කේ කුණුද? අනේ මේ කිව්වට මුකුත් හිතන්න එපා. ඇත්තටම නිකන් බැලුවම පේන්නේ නැති එන කුහකයි කියලා. ඒ යට ඉතින් ආන්ටි රංගි නම් මරු ඈ. උඹ මේ ආපහු මේ ගෙදර ගින්නක් පත්තු කරන්නද යන්නේ? ඈ? ඉතින් ඇත්තනේ කියන්නේ. ඒ ගෑණි මරු ගෑණි. ඒ ගෑණි හරි සිරියාවයි මේ ගෑණි රුසියාව වගේ. යකෝ ඒ ගෑණි මේ ගෑණි කියලා කතා කරන්නේ උඹ ඔය හෙට අනිද්දාට කසාද බඳින්න ඉන්න ගෑණිගේ අම්මට නේද? සොරි සොරි සොරි. යාළු ෆිට් එකනේ ඉතින් එහෙම කියවෙන්නේ. සාගර මේ කොහෙවත් නැති කෙනෙක්ව ගෙනල්ලා මොකද්ද මේ කරන්න හදන විකාරේ? කොහෙවත් නැති කෙනෙක්? කවුද කොහෙවත් නැති කෙනා? මේ අපේ ලොකුව බඳින්න ඉන්න කොල්ලන්.